ආයුබෝවන් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ සියලු දෙනාම eBay Academy SL කියන YouTube channel එකට ඔයගොල්ලන් සාදරයෙන් පිළිගන්නවා. මේක මගේ අනිත් channel එක ඇත්තටම ඒක දැනට නැති වෙලා තියෙනවා. මේක අලුත් channel එක. ඒ channel එක නම් ඔක්කොම තිබ්බ අපේ සියලුම දේවල් ඒ channel එක නැහැ දැන්. ආපහු මුල ඉඳලා දැන් මට මේ YouTube channel එක කරගෙන යන්න වෙලා තියෙන්නේ. මාත් ඒ හිටිය ගොඩාක් අය. ඒ අයට කියනවා වීඩියෝ එක දැක්කොත් subscribe කරලා තියාගන්න කියලා. මොකද ඔයාලා අපෙන් ඉගෙනගෙන eBay direct shipping ඉගෙනගෙන ගොඩාක් අය මුදල් හොයපු අය හිටියා. ඉතින් ඒ අය ඉන්නවා නම් අනිවාර්යෙන් channel එක subscribe කරලා තියාගන්න. ඔයාලට ගොඩක් channel එක subscribe කරලා තියාගත්තොත් ගොඩක් වටීවි. ඒ වගේම තමයි අලුතෙන් සම්බන්ධ වෙලා සම්බන්ධ වෙන්න ඉන්න කැමති අය ඉන්නවා නම් අනිවාර්යෙන්ම ඔයාලත් channel එක subscribe කරලා තියාගන්න, bell එක click කරලා තියාගන්න. මම ගේන්නේ පොල් කටු වලින් කොහොමද මුදලක් හොයාගන්නේ කියලා. දැන් ඇත්තටම ගොඩාක් අය අද මුදල් හොයන්න හැම දෙයක්ම මොනවා හරි දෙයක් කරලා මුදලක් හොයාගන්න තමයි අද බලන්නේ. ඉතින් මේ ලේසියෙන් මුදල් හොයන්න 100%ක් සාර්ථක වෙබ්සයිට් එකක් තියෙනවා අපේ ලංකාවේ. ලංකාවේ වෙබ්සයිට් එක නේ ලංකාවේ අයට යුරෝප් රටවල් වල තියෙන ඇමරිකන් වෙබ්සයිට් එකක්. ඒ වෙබ්සයිට් එකේ අපට මොනවා හරි අපේ රටේ තියෙන ඔයාලා දන්න පොල් කටු ගන්නකො පොල් කටු කැබලි කිලෝයක් රුපියල් 45,000 වගේ ලොකු මිලකට අපට යවන්න පුළුවන් මේ eBay website එක හරහා. ඒ වගේම ගස්වල කොළ වර්ග වේලලා අපට යවන්න පුළුවන්. ඒ වගේම මල් වර්ග වේලලා යවන්න පුළුවන්, කුළු බඩු වර්ග, නිර්මාණ මේ වගේ ගොඩාක් වර්ග අපට මේකේ යවන්න පුළුවන්, මුදල් හොයන්න පුළුවන්. මේකට අවශ්‍ය කරන eBay account එක මං සම්පූර්ණ මුල ඉඳලා හදලා දෙනවා ඔයාලට. eBay account එක හදලා දීලා අපි අයිටම් හදාගන්න විදිය මුල ඉඳලා කියලා දෙනවා. අයිටම් හදාගන්න විදිය මුල ඉඳලා කියලා දෙනවා. කොළ නම් කොළ වේලා ගන්න විදිය, පොල් කටු නම් කැබලි කරගන්න විදිය, මේ හැම දෙයක්ම මං කියලා දෙනවා. ඔයාලට බැංක් ඇකවුන්ට් එක ඔයාලගේ Payoneer කියන ඇකවුන්ට් එකක් හදලා දීලා ඒ ඇකවුන්ට් එකට ඔයාලා බැංක් ඇකවුන්ට් එක ඇඩ් කරලා දීලා ඒකට මුදල් ඩිරෙක්ට් ගන්න මං සම්පූර්ණ කියලා දෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ eBay එක හරහා මුදල් හොයන්න. ඔයාලා බැංක් එකටම මුදල් ගන්න පුළුවන්. 100%ක් සාර්ථකව මුදල් ගන්න පුළුවන් වෙබ්සයිට් එක මේ eBay කියන්නේ. මම ඔයාලට දැන් සාක්ෂි එකක් පෙන්නන්නම්. ඇත්තටම මේකේ මුදල් හොයපු අයගේ විස්තර. දැන් මේ තියෙන්නේ ඇත්තටම පොල් කටු කැබලි කිලෝ එකක් රුපියල් 45,000ට විකිණුණ විදිය ඔයාලට බලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ ඩොලර් 150කට පොල් කටු කැබලි කිලෝ එක ඩොලර් 150 කියන්නේ රුපියල් 45,000ක මුදලක්. බලන්න මේ අලුතෙන් පටන් ගත්ත කෙනෙක් අයිටම් 10ක් විකුණලා තියෙනවා. ඉතින් ඔන්න සාක්ෂි තවත් කියන්න පෙන්වන්න දෙයක් නැහැ ඔය පොල් කටු වලින්. ඉතින් නිකන් ඕනම කෙනෙක්ට මේ පොල් කටු කියන දේ ඕන ලේසියෙන්ම හොයාගන්න පුළුවන් දෙයක්. ඉතින් අදම පටන් ගන්න පොල් කටු විතරක් නෙමේ, ගස්වල කොළ වර්ග තියෙන කොට්ටම්බ කොළ වගේ ඕනම කෙනෙක්ට ලේසියෙන් හොයාගන්න පුළුවන් දෙයක්. ඒ වගේම කුරුඳු තියෙන අයට කුරුඳු හොඳ ඉල්ලුමක් තියෙනවා මේ කුරුඳු. ඉතින් ඔන්න ඒ වගේ කුරුඳු අපට ඇලවි කරන්න පුළුවන් මේ eBay එක හරහා. ඒ වගේම ඔයාලා කවුරු නිර්මාණ කරන කෙනෙක් නම් මොනවා හෝ යම්කිසි නිර්මාණයක් කරන කෙනෙක් නම් නිර්මාණ අපට යවලා මුදල් උපයන්න පුළුවන්. ඒ වගේම මං දැන් පෙන්නන්නම් තවත් එකක්. පොල් කටු අමතරව මේ තියෙන කොට්ටම්බ කොළ මේ eBay website එක. මේක එඩිට් කරලා මුකුත් කරලා නෑ. මේ eBay website එක ඩිරෙක්ට් මේ පෙන්නන්නේ ලයිව්. ඔයාලට බලා ගන්න පුළුවන් මේ තියෙන eBay website එකේ පොල් කොට්ටම්බ කොළ. ඔයාලට බලන්න කොට්ටම්බ කොළ 100ක් ඩොලර් 15ට. ඩොලර් 15ක් කියන්නේ ඇත්තටම රුපියල්, ඩොලර් 10ක් කියන්නේ 3200ක විතර මුදලක්. රුපියල් 6000කට විතර මේ කොට්ටම්බ කොළ 100 යවන්නේ. බලන්නකෝ මෙතන කෝටි ගාණක් හොයපු හැටි මෙන්න බලන්න. 4260ක් මේ අයිටම් විකුණලා තිනවා. 4260ක් වැඩි විකුණලා තිනවා. ඉතින් බලන්න කොච්චර ලොකු ආදායමක්ද කියලා. ඉතින් මේ මිනිස්සු මේ ඇත්තටම මේ අද පටන් අරන් හෙට විකුණලා නෙමෙයි, මේගොල්ලන් ටිකක් කරගෙන යන්න ඕන. කරගෙන යන්න ඕන අනිවාර්යෙන්ම. මොකද අද පටන් අරන් හෙට ඉවර කරන්න නෙමෙයි මේ වැඩේ කරන්නේ. අද පටන් ගත්තොත් ඇකවුන්ට් එක හදලා ඔයාලට අනිවාර්යෙන් මේ තත්ත්වෙට එන්න අවුරුද්දක් අච්චායි. ඒ කියන්නේ මේ හොඳ සමහරක් වෙලාවට ටයිම් එක වෙලාව හොඳ නම් ඔයගොල්ලන්ට ඊට කලින් කරගන්න පුළුවන්. ඒ කියන්නේ මේ එතනට එන්න මේ කෝටි ගණන් හොයන්න. ඊට අමතරව දැන් අපෙන් ඉගෙන ගත්ත අය ඉන්නවා, එක්කෙනෙක් ඉන්නවා කරපිංච ඇට විතරයි යවන්නේ. එයා දවසට 7ක් 8ක් අයිටම් තැපැල් කරනවා. ඉතින් ඒ වගේ මේක ඇත්තටම අපි ඇකවුන්ට් හදලා ඒ ටික කරලා පළවෙනි එකත් අපි සෙල් කරලා දෙනවා. ඉතින් බොරු නෙමෙයි මේක මං තව පෙන්නන්නම් ඔයගොල්ලන්ට ඉදිරියේදී. තැපැල් කරපු අයිටම් වල ෆොටෝ එහෙම මං ඔයාලා කැමති කෙනෙක් ඉන්නවා නම් මට කතා කරන්න. මම ඔයාලට ඒ තැපැල් කරපු අයිටම්, ඒ හැමදේම ඔයාලට WhatsApp එකට දාන්නම්. මෙන්න මේ WhatsApp number එක කැමති කෙනෙක් ඉන්නවා නම් රුපියල් 1000 ගෙවලා ඉගෙන ගන්න කැමති අය ඉන්නවා නම් රුපියල් 1000 ගන්න ඇත්තටම මේක ලංකාවේ වෙන තැන් වලින් කරන එක රුපියල් 30 40000 ගන්න කෝස් එකක් තමයි මම මේ රුපියල් 1000ට ඔයගොල්ලන්ට කියලා දෙන්නේ. ඉතින් ඕනම කෙනෙක්ට කරගෙන යන්න පුළුවන් දෙයක්. ලේසියෙන් මොබයිල් ෆෝන් එක හොඳටම ඇති. කම්පියුටර් ඒව මුකුත් ඕනේ නැහැ දැන් තාක්ෂණය දියුණුයි. ඉංග්‍රීසි අකුරක් බැරි වුණත් මේකෙන් මුදල් හොයන්න මම කියලා දෙනවා. ඉතින් ලියා ගන්න මේ WhatsApp number එක. මේක මම WhatsApp හදනකොට බිංදු දෙක අනූහතර දාලා තමයි WhatsApp හදලා තියෙන්නේ. ඒකයි ඔයාලට මේ නම්බර් එක ගහන්න ඕන. බිංදු දෙක අනූහතර ගහන්න. බිංදු දෙක අනූහතරයි හැත්තපහයි අටසිය හැට නවයයි බිංදුවයි දෙසිය පනස් දෙක. ඔන්න ඔය නම්බරේ ෆෝන් එකේ සේව් කරලා බලන්න WhatsApp EB direct shipping කියලා පෙන්නාවි. ගන්න මැසේජ් එකක් හරි කෝල් එකක් හරි දාන්න මුදල් ගෙවන්න කැමතියි කියලා. අනිවාර්යෙන් මුල ඉඳලා කියලා දෙනවා. තව තියෙනවා ගොඩක් අයිටම්. මේ හඳුන් කූරු ඔයාලා දන්නවනේ, හඳුන් කූරු ඕනම කෙනෙක් සාමාන්‍ය දුප්පත් මිනිසුන්ට හඳුන් කූරු ටික පවා විකුණන්න පුළුවන්. දැන් ඔයාලට පේනවා ඉතින් මේ හඳුන් කූරු 50ක් ඩොලර් දහනවයට රුපියල් හත්දාස් දෙසීයකට විතර යවන්නේ. බලන්න මේ හඳුන් කූරු 50ක් රුපියල් ඩොලර් දහනවයක රුපියල් හත්දාස් දෙසීයකට, හයදාස් දෙසීය, හත්දාස් දෙසීයත් අතර මුදලකට යවන්නේ. බලන්න. බලන්න මෙතන අයිටම් 79ක් විකුණලා තියෙනවා. ඔන්න බලන්න. ඉතින් ඔයාලට පුළුවන් මේක බැරි නෑ ඕනම කෙනෙක්ට කරගෙන යන්න පුළුවන්. හැබැයි විශ්වාසවන්තව සම්බන්ධ වෙන අනිවාර්යෙන් කියලා දෙන්නම් ඔයාලට මුදල් හොයන විදිය සම්පූර්ණ. රුපියල් 34000 කියන්නේ නැහැ. ඉතින් මේකේ channel එක අනිවාර්යෙන් subscribe කරලා තියාගන්න, බෙල් එක ක්ලික් කරලා තියාගන්න, මුල ඉඳලා කියලා දෙන ඕනම කෙනෙක්ට මේක කරගෙන යන විදිය. ඉතින් ගැටලුවක් තිබ්බොත් කමෙන්ට් එකක් දාන්න, channel එක subscribe කරලා තියාගන්න, වීඩියෝ ෂෙයා කරන් තවත් අසරණ කෙනෙක්ට බලන්න. මොකද කීයක් හරි හොයාගන්න පුළුවන් නම් ඒක ඔයාලට පිනක්. එහෙනම් මම වීඩියෝ එකෙන් සමුගන්නවා. ඔයගොල්ලන් සියලු දෙනාට.